ආයිබෝවන් කියලා පිළිගන්නවා Beemac Studio YouTube channel එකකින් ගේන පළවෙනි වීඩියෝ එකට. දැනටමත් ඔයාලා ළඟ තියෙන අලුත් ෆෝන් එකක් නම් අනිවාර්යයෙන්ම ඔයාගේ ෆෝන් එක ගොඩක් මොහොතක් වෙන අපිට බලා ගන්න පුළුවන්. ඒත් ඔයාලා ළඟ තියෙන කාලයක් තිස්සේ පාවිච්චි කරන ෆෝන් එක හරි second hand ෆෝන් එකක් හරි නම් අනිවාර්යයෙන්ම ඔයාගේ ෆෝන් එක ටිකක් slow වෙලා ඇති. ඒ කියන්නේ ඔයා ගේම් එකක් ප්ලේ කරද්දී ඔයාගේ ෆෝන් එක හීර වෙනවා, ලැග් වෙනවා, ඇප් එකට ලොග් වෙන්න ගොඩක් වෙලා යනවා. ඉන්ටර්නෙට් හරිම slow, ෆෝන් එක ගොඩක් රත් වෙනවා. මෙන්න මේ තත්ත්වය නැති කරගන්න ඔයා ඩේටා ගොඩක් වියදම් කරගෙන එක ඇප් ඩවුන්ලෝඩ් කරලා ඔයාගේ ෆෝන් එක ෆාස්ට් කරගන්න උත්සාහ කරලා ඇති. ඒත් මං අනිවාර්යෙන්ම දන්නවා කිසිම ඇප් එකකින් ඔයා බලාපොරොත්තු වුණු ක්වොලිටි එක ඔයාලට ගන්න බැරි වුණා කියලා. මෙන්න මේ තත්ත්වය නිසා අද මං ඔයාලට කියලා දෙන්න හදන්නේ කිසිම ඇප් එකක් පාවිච්චි කරන්නේ නැතුව ෆෝන් සෙටින් වලින්ම ෆෝන් එක ෆාස්ට් කරගන්න පුළුවන් ක්‍රම 3ක් ගැන. ඒ නිසාම මේ වීඩියෝ එක ස්කිප් කරන්න නැතුව දිගටම බලන්න. මොකද මේ වීඩියෝ එක ස්කිප් කළා වීඩියෝ එක ඉස්සරහට ගියොත් ඔයාලට ගොඩක් වැදගත් අය මග ඇරෙන්න පුළුවන්. මේ වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම ඔයාගේ යාළුවෙකුටත් බලන්න ෂෙයා කරන්න. රතු පාට subscribe button එක click කරලා මාව subscribe කරොත් ඔයාලට මේ වගේ වටිනා වීඩියෝ ඉස්සරහටත් බලන්න පුළුවන්. ඒ වගේම ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරොත් මම අලුත් වීඩියෝ එකක් දාපු ගමන් notification එක ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් දැන් අපි යමු ඔයාගේ ෆෝන් එක ෆාස්ට් කරන පළවෙනි ස්ටෙප් එකට. හරි, දැන් අපි අපේ ෆෝන් එකේ setting icon එක තියෙන තැනට ගිහිල්ලා setting icon එක click කරලා මෙන්න මේ විදිහට ෆෝන් එකේ setting open කරගන්න ඕනේ. ඊට පස්සේ setting වල පහළටම ගියාම අපිට හම්බ වෙනවා about phone කියලා එකක්. Samsung ෆෝන් එකක් පාවිච්චි කරන ඔයාගේ නම් about phone වෙනුවට ඇත්තේ about device කියලා එකක්. එහෙම නැත්නම් වෙන brand එකක ෆෝන් එකක් පාවිච්චි කරන කෙනෙක් නම් ඔයාගේ ඇත්තේ phone info, about phone, about device කියන තුනෙන් එකක්. ඒ තුනම එකයි. ඒ වගේ මම ඔයාලට විශේෂයෙන්ම කියන්න ඕනේ මම මේ වීඩියෝ කරන්නේ Oppo ෆෝන් එකකින්. ඒක නිසා ඔයාගේ ෆෝන් එක වෙන බ්‍රෑන්ඩ් එකක් නම් ඔයා කිසිම හේතුවක කලබල වෙන්න අවශ්‍ය නැහැ. මොකද මේ හැම ෆෝන් එකේම මේ අදාළ සෙටින් තියෙන තැන මම ඔයාලට වීඩියෝ එක ඉස්සරහදී පැහැදිලිව කියලා දෙන්නම්. එහෙනම් දැන් අපි යමු වීඩියෝ එක ඉස්සරහට. දැන් ඔයා about phone කියන තැන ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට open වෙනවා. දැන් අපි හොයාගන්න ඕනේ build number කියන එක. මම දැන් build number කියන එක හොයාගත්තා. අපි දැන් බලමු Huawei ෆෝන් එක කොහොමද setting තියෙන්නේ කියලා. ඔයාලට දැන් පේන්නේ මේ Huawei ෆෝන් එක settings තියෙන විදිය. Huawei ෆෝන් එකත් අර Oppo ෆෝන් එකේ වගේම about phone කියන තැන ක්ලික් කරාම එළියේ පැහැදිලිවම තියෙනවා build number කියන එක. අපි දැන් බලමු Samsung ෆෝන් එක කොහොමද තියෙන්නේ කියලා. දැන් ඔයාලට පේන්නේ මේ Samsung ෆෝන් එක setting Samsung ෆෝන් එකේ about phone කියන තැන තියෙන about device කියන එක. ඉතින් ඔයා about device ක්ලික් කරාම මෙන්න මේ විදිහට open වෙනවා. දැන් ඔයාලට මෙතන පේනවා software info කියලා එකක් තියෙනවා. ඔයා දැන් ක්ලික් කරන්න ඕනේ මේ software info කියන එක. ඒක ක්ලික් කරායින් පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට පේනවා build number කියන එක දැන් ඇවිල්ලා තියෙනවා. ඉතින් අපි build number හොයාගත්තා. ඒක නිසා දැන් අපි ආපහු යමු අපේ වීඩියෝ එකට. දැන් මේ build number කියන තැන 7 සැරයක් ක්ලික් කරගන්න ඕනේ. 7 සැරයකට වැඩිය ක්ලික් වුණා කියලා කිසිම ප්‍රශ්නයක් නැහැ. මම ඊට කලින් මෙතන 7 සැරයක් ක්ලික් කරගෙන තියෙන නිසා ආපහු ක්ලික් කරන්න අවශ්‍ය නැහැ කියලා මෙන්න මේ වගේ notification එකක් මට ඇවිල්ලා තියෙනවා. දැන් අපි මේ build number කියන තැනින් back වෙන්න ඕනේ අපේ මුල්ම setting තිබුණු තිරයට. මෙන්න මෙතනට. මෙතන ඔයාලට Samsung ෆෝන් එකක් පාවිච්චි කරන කෙනෙක් නම් ඔයාලට පේනවා about phone කියන තැනට යටින් මේ පෙන්නන තැනින් developer option කියලා අලුත් බටන් එකක් ඇවිල්ලා තියෙනවා. ඔයා ළඟ තියෙන Huawei ෆෝන් එකක් නම් ඔයාගේ developer option කියන බටන් එක තියෙන්නේ additional setting වල ඇතුලේ. මගේ ෆෝන් එක Oppo ෆෝන් එකක් නිසා මගේ ෆෝන් එකේ developer option කියන බටන් එක තියෙන්නේ මෙන්න මේ more කියන තැන ඇතුලේ. ඉතින් මම එතන ක්ලික් කරලා දැන් open කරගත්තා. දැන් ඔයාලට පේනවා developer option කියලා බටන් එකක් ඇවිල්ලා තියෙනවා. developer option බටන් එක ක්ලික් කරපු ගමන්ම මෙන්න මේ විදිහේ verification code එකක් දීලා ඒක පහලින් type කරන්න කියලා මට කියනවා. දැන් උඩ තියෙන verification code එකේ තියෙන ඉංග්‍රීසි අකුරු capital අකුරු වලින් මෙන්න මේ විදිහට පහල type කරන්න ඕනේ. හරියට නිකන් මේක verification password එකක් වගේ. ඒ කියන්නේ මේ developer option කියන එක ටිකක් භයානකයි. මොකද ඔයාගේ ෆෝන් එක වාට නැති වෙන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා දන්නේ නැති කිසිම දෙයක් මේ developer option තුලදී on කරගත්තොත් ඔයාට ඔයාගේ ෆෝන් එක පවා නැති වෙන්න පුළුවන්. ඔයාගේ ෆෝන් එක අවුල් වෙන්න පුළුවන්. ඒ නිසා මෙතන වට අවවාදයක් දීලා තියෙනවා. දන්නේ නැති කිසිම දෙයක් on කරන්න එපා කියලා. දැන් අපි developer option on කරගත්තා. අපි දැන් පහලට ගිහලා හොයාගන්න ඕනේ මෙන්න මේ විදිහට animation scale කියන එක. window animation scale. දැන් අපිට හම්බුණා. ඒ වගේම තමයි animation scale කියලා තව දෙකක් තියෙනවා. මේකේ උඩින්ම අපිට පේනවා window animation scale කියලා එකක් තියෙනවා. අපි දැන් අන්නේ window animation scale කියන එක ක්ලික් කරලා මෙන්න මේ විදිහට open කරගන්නවා. දැන් ඔයාලට පේනවා මේකේ තියෙන්නේ animation scale 1x කියන තැන තමයි මාකයක් වැටලා තියෙන්නේ. අපි දැන් මේක animation scale off හරි animation scale 0.5x කියන තැනට දා ගන්න ඕනට පේනවා .5x කියන එකක් තියෙනවා.
.5x කියන එකට දාගත්තොත් ඉතින් ඔයාගේ ෆෝන් එක ෆාස්ට් වෙලා ග්‍රැෆික් පොඩ්ඩක් වැඩිපුර ගැන ලස්සනට බලා ගන්න පුළුවන්. ඒත් ඔය ඇනිමේෂන් ඕෆ් කරලා ඉතින් ඔයාගේ ෆෝන් එක ලස්සනට බලා ගන්න වෙන්නේ නැහැ. මොකද ඇප් එකක් ඔය එකක් රන් වෙද්දි ඒක පේන්නෙත් නැහැ. ඒක නිසා අපි වින්ඩෝ ඇනිමේෂන් ස්කේල් 0.5ට දා ගන්න ඕනේ මේ තුනම මෙන්න මේ විදිහට. දැන් අපි ඒ තුනම ඇනිමේෂන් ස්කේල් 0.5ට දාගත්තා. ගොඩක් සාර්ථක විදිහට අපි දැන් අපේ ෆෝන් එක ෆාස්ට් කරන පළවෙනි ස්ටෙප් එක නම් ඉවර කරා. එහෙනම් දැන් අපි යමු අපේ ෆෝන් එක ෆාස්ට් කරන දෙවෙනි ස්ටෙප් එක. හරි. දැන් අපි පළවෙනි ස්ටෙප් එකේ වගේම මේ දෙවෙනි ස්ටෙප් එකේදීත් setting icon එක ක්ලික් කරලා මෙන්න මේ විදිහට setting open කරගන්න ඕනේ. ඊට පස්සේ පහළටම ගිහිල්ලා about phone කියන තැනට යටින් තියෙන developer option කියන බටන් එක හොයාගන්න ඕනේ. Samsung phone එකක් තියෙන ඔයාගේ නම් about phone කියන තැනට යටින් developer option කියන බටන් එක තියෙනවා. ඒත් Huawei වගේ phone එකක් තියෙන කෙනෙක් නම් ඔයාගේ developer option තියෙන්නේ additional setting ඇතුලේ. about phone කියන එක ඇතුලේත් මේ developer option බටන් එක තියෙන්න පුළුවන්. මගේ නම් තියෙන්නේ Oppo phone එකක් නිසා මෙන්න මේ more කියන එක ඇතුලේ. මම දැන් මේ more කියන එක open කරගෙන developer option හොයාගත්තා. developer option click කරලා මෙන්න මේ විදිහට ආවයින් පස්සේ මම පහළටම යනවා දැන්. දැන් ඔයාලට පේනවා ඇති developer option වල මම හොයාගත්තා. මෙන්න මේ රතු පාටින් කොටු සලකුණක් දාලා තියෙන GPU rendering කියන එක. ඇත්තට මට ඒක කියව ගන්න බෑ. මොකද ඉංග්‍රීසියෙන් පොඩ්ඩක් මදි. ඒක නිසා ඔයා දැන් ඒක මෙන්න මේ විදිහට on කරගන්න ඕනි. ඒ වගේම පහළට ගිහිල්ලා ඔයාලට පේනවා මෙතන තියෙනවා තවත් ඒ වගේම කොටු සලකුණක් දාපු එකක්. මම කියව ගන්න බලන්නම් enable 4x MSAA කියන එක. ඒකත් ඔයා on කරගන්න ඕනේ මෙන්න මේ විදිහට. මේක on කරගත්තම ඔයාලට තියෙන වාසිය තමයි ඔයා ගේම් ප්ලේ කරන කෙනෙක් නම් PUBG වගේ ගේම් එකක් ප්ලේ කරන කෙනෙක් නම් ඔයා ගේම් එක හිර වෙන්නේ නැතුව ලැග් වෙන්නේ නැතුව ඔයාලට ගේම් එක දිගටම ප්ලේ කරන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ ගේම් එකේ හොඳ ඇනිමේෂන් ග්‍රැෆික් එකක් බලා ගන්නත් පුළුවන්. ඒ වගේම මම ඔයාලට කියන්න ඕනේ මේ දැන් මම පෙන්නපු setting දෙක සමහරට ඔයාගේ ෆෝන් එකේ උඩම තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් මැදින් හෝ යටින්ම තියෙන්න පුළුවන්. ඒ කොතන තිබුණත් ඔයා පොඩ්ඩක් හොයලා බලලා ඒක on කරගන්න. මොකද මගේ ෆෝන් එකේ මේ තියෙන තැන්වලම සමහරට ඔයාගේ ෆෝන් එකේ නොතිබෙන්න පුළුවන්. එහෙනම් දැන් අපි යමු ඔයාගේ ෆෝන් එක ෆාස්ට් කරන අන්තිම ස්ටෙප් එකට. කලින් ස්ටෙප් දෙකේ වගේම මේ ස්ටෙප් එකේදීත් අපි පාවිච්චි කරන්නේ developer option කියන setting එක. developer option කියන setting එක on කරගෙන පහළටම ගිහිල්ලා අපි හොයාගන්න ඕනේ background processor limit කියන බටන් එක. මේ background processor limit කියන එක on කරගත්තාන් පස්සේ ඔයාට තියෙන වාසිය තමයි ඔයා නොදැනුවත් ඔයාගේ ෆෝන් එකේ background එකේ run වෙන apps වලට ඔයාගේ ෆෝන් එකෙන් වැය වෙන බැටරි සහ data ප්‍රමාණය අද ඉඳන් ඔයාට ඉතුරු කරගන්න පුළුවන් වෙන එක. දැන් අපි background processor limit කියන බටන් එක හොයාගත්තා. ඔයාට දැන් පේනවා ඒක මේ රතු පාට කොටු සලකුණක් ඇති තියෙනවා. ඉතින් මේ background processor limit කියන බටන් එක ඔයා ක්ලික් කරලා මේ විදිහට on කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාට පේනවා background processor limit standard limit වල තමයි මාක් වෙලා තියෙන්නේ කොළ පාට ඩොට් එක. මේක අපි දැන් දාගන්න ඕනේ no background processor limit කියන එකට මෙන්න මේ විදිහට. දැන් background processor limit no background processors වලට වැටිලා ඉවරයි. ඉතින් මෙතනදී ඔයාට දැන් තේරෙන්න ඕනේ ඔයා Facebook app එක පාවිච්චි කරනවා. දැන් ඔයා Facebook app එකෙන් back වෙලා WhatsApp app එක on කරගන්නවා. ඒත් ඔයා නොදැනුවත් ඔයාගේ ෆෝන් එකේ background එකේ Facebook app එකත් run වෙනවා. මෙතනදී ඔයාගේ ෆෝන් එකෙන් වෙනමම data ප්‍රමාණයක් Facebook app එකට වැය වෙනවා. data වගේම battery ප්‍රමාණයකුත්. ඉතින් දැන් ඔයා නොදැනුවත්ව app දෙකකට ඔයාගේ ෆෝන් එකෙන් data සහ battery වැය වෙනවා. ඉතින් මේක ලොකු අපරාධයක් නිසා අපිට ලොකු පාඩුවක් නිසා අපි මේක හදා ගන්න ඕනේ. ඒ වගේම ඔයා නොදැනුවත්ව දවසකට app 10කට 20කට මේ වගේ නොදැනුවත්ව background එකේ play වෙලා data සහ battery ගොඩක් වියදම් වෙන්න පුළුවන්. Beemac Studio YouTube channel එකෙන් ගෙන අපු පළවෙනි වීඩියෝ එකම ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා මං හිතනවා. එහෙනම් මේ වගේ තවත් වටිනා වීඩියෝ එකකින් අපි ආපහු මුණ ගැහෙමු.